සෞරකය එක වෙලා ඉන්න යාළුවන්ට අද මම අරන් ආවේ 2022 වර්ෂයේ රිලීස් වුණ ඇක්ෂන් ඩ්‍රාමා ගණයට අයත් වෙන ඩෙසිබල් කියන මූවී එකේ රිවිව් එක. මේක ප්‍රධාන චරිත විදියට අපි කවුරුත් ආදරය කරන චායුන්නු සහ ලී ජොන්සු රංගනින් දායක වෙනවා. තාම සෞරකය channel එක subscribe කරලා නැති යාළුවෝ subscribe කරලා ඒ ළඟ තියෙන bell එකත් click කරලා රිවිව් එක බලන්න එකතු වෙන්න. मूवी एक पटांगाने फुटबॉल स्टेडियम गुडक तरंगकारी मैचकिंग मैचक बलनावा आय नम इतने वेणयानी मुखदील दाने नैत तम कमी टीम चीयकंड मैचक उपरीम रसविंदवा मेतन नाविक अमदानी लेते पुदे कविल बैबेलावे स्टेडियम पुराम दूव दूव मुखकारी होन गम्मे मेतन इन कौर आत्म दाने नीति अत ताते तमाइ मे स्टेडियम के बोमे खांगलतीन की एवगे मे बोमे शब्द संवेदी का मेतन नॉइस लेवल डेसिबल इट वेडी उना ब्लास्ट इनट तमा ये बोमे हदलतीन स्टेडियम के अतलतीन इंडिकेटर के पेनवा नॉइस लेवल मे वेदि डेसिबल असूवाई अणुआई अतर हा मेहा अनवकला मे नाविक हमदा निलधारिया कौल अखरा के कथा विनवा मिथन तीन बोमिगन मेवेलावे मेक मिथन मैचक बलनाव कहनवा मेके ना नाविक हमदा निलधारिया गेम बोमेगन हि मे निलधारिया बोमेगन पेहदरी कल्ला मे मनसवा मे टीम दिखे गोल्ले तो मिथन इनाग सर्दट नॉइस लेवल डेसिबल सीएट वेडिवेला बोमे पुपुरा पुलवंकला मैं कहूट पास मे मनुष्य तेरेवा मुनदे कर्र हरी वेला विवरण काटवात्म गोल कग्गा दिन्न बेकला आवास नावट वगे मे वेला मेतन इक टीम पेनल्टी आक लिनावा मे वेला गोल कग्गा तो मेतन इन मेरे सिद्ध विनवा की मे पुतल अट तेरेवा वेक रेतनीसा मे पुतल ग्रउंड मेदट गिहल बोलट पैंगनवा मेकिंग बोमे पिपरेन तो तीयागन तव टीकलावक लभनवा ऐदे पुद्गल अब मेतनी अयंकर आय मेच पटांगनवा इट पास्ते अपयो मे देवा वेन्न हेतु पेन्न अतीतारांगनवा हिरोशिमा नगर एट नगनहिरी गेबुर मुहदे गमकर मीन हलाकियन कोरियन सब मेरी अपट पेन्नवा मेक प्रहारकेंगे तमंगे नट आरक्षाकर मेहयुमक सब मेरी मेतन अपट पेनरा मेतन प्रधानिया कंदो यांग मे अतम कलिंग स्टेडियम के बोमे होयपु नाविक हमदा निलधारिया आवासनावंत विधियट सतर सबमरी किलकरण मिसाइल प्रहार अग्निशा मे हला सबमरी गोड़ा डैमेज विनवा मेतन प्रधानिया कांग तमंगि कार्य मंडले सह सबमरी बेरगण लोक उत्साह ते का सार्थक वेला अंतिम विशाल प्रहार गोदर उ अला सबमरी मुहद पतल कड़ावा मे सिद्धि आवृद्धट पास कांगो आपट बेनवा कांग ताम जीवत इवगेम अहू तमंगि जीवित सामान्य विद्यट गतकरणवा मेवेद्यू तमंगे राजकारी वलिंग विश्राम गिहिनी सा ओगे बिरीद यूजोंग सह दियनिय सोल वेडिवेलावा कथकरणवा दवसा कांग प्रेस मीटिंग अनगमंगिदि अंदुरान्ने नैति नंबर एककिंग कॉल एकक्केनवा एहा पेत्तें कथाकरण पुत्गलया कांगट कियनवा चिल्ड्रन पार्क एकक सह नाविक हमुदा मेजर केनेगे गेदरक बोंब देकक तियला तियनवा ए देकें बेरगन्न ओने मोकक्द कियला तोरगन्न कियला मेहम की कौल गत के नाम कौल कटकरणवा इलाट खांग प्रेस मीटिंग अनवा मेतन दि वार्ताकार खांगे अहन मीट आवृद्धट कलिंग कार्य मंडल साजिक गोड़ेट तमंग जीवित अहिमकू सबमरी नन तुरगन इक वार्ताकार खांगे अहनवा ओया एवलावे अनीतायो बेरगन उत्साह कीला मे एक प्रश्न गटवत उत्तर देने नेतु खांग निहनव इनवा मे अतरे निर्नामिक कोल के विद्यटम मेजकने के गेदरट पारसल का क्लबेनवा मेक एर्ल बलि मे पारसल के बोमे व्यक्ति होयागनवा मे विलाम चिल्ड्रन पार्क के बोमे व्यक्ति बिल होयागनवा आवासनावंत विद्यट मेजर वर मेकट एक्शन का गण कली बोमे पुपुरलाउगे मुल पाउल बरपतल तुवाल लभनवा मे अतरे कांगे वाइफ यूजोंट कॉल कक्केनवा एक मनट चिल्ड्रन पार्क एन कीला
මොකද කාංගේ වයිෆ් බෝම්බ නිෂ්ක්‍රිය අංශයේ නිලධාරිනියක්. ඊළඟට අර කලින් කතා කරපු පුද්ගලයාම කාන්ට ආයෙත් කෝල් එකක් අරන් කියනවා එයා එවන ලින්ක් එකේ තියෙන ඇප් එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. එතකොට ඊළඟට බෝම්බ තියෙන තැන කියන්නම් කියලා. මේ ඇප් එකෙන් වෙන්නේ කාංගේ ෆෝන් එකට මේ පුද්ගලයාගෙන් අර වෙන කිසිම කෙනෙක්ගෙන් කෝල්වත් මැසේජ්වත් එන්නේ නැති එක. ඒ වගේම කාන්ටත් වෙන කාත් එක්කවත් ෆෝන් එකෙන් සම්බන්ධ වෙන්න බෑ. මේක ඇහුවම කාන් හිතන්නේ මේක කාගේ හරි විහිළුවක් කියලා. ඒත් මේ වෙලාවේ ටීවී එකේ මේජර්ගේ ගෙදර බෝම්බ පුපුරපු එක ගැන යන නිවුස් එකක් නිසා කාන්ට තේරෙනවා මේක විහිළුවක් නන් නෙවෙයි කියලා. ඒ වගේම අර පුත්‍යලයා කාන්ට තර්ජනය කරනවා එයා කියන විදියට වැඩ කරේ නැත්තම් ඊළඟ බෝම්බ දැම්මම පුපුරවනවා කියලා. කාන් අර පුද්ගලයා කිව්ව විදියටම ඇප් එක ඉන්ස්ටෝල් කරගන්නවා. මේ වෙලාවේ කාන්ට අර පුද්ගලයාගෙන් දැනගන්න ලැබෙනවා ඊළඟ බෝම්බ තියලා තියෙන්නේ මේ නගරේ තියෙන ලොකුම ෆුට්බෝල් ස්ටේඩියම් එක වෙන ඒසියටික් මේන් ඇරේනායකේ කියලා. මේ පුද්ගලයා කෝල් එක කට් කරන්න කලින් කියනවා මේ ගැන පොලිසියට කිව්වොත් ඒ වෙලාවෙම බෝම්බ පුපුරවනවා කියලා. ඒ වගේම කාන්ට පැයක කාලයක් දෙනවා ස්ටේඩියම් එකේ ඉන්න මිනිස්සුන්ව බේරගන්න. තවත් එලාව නාස්ති කරන්නේ නැතුව කාන් යනවා ස්ටේඩියම් එකට බෝම්බ හොයන්න. මේ වෙලාවේ මෙතන මැච් එකක් යන නිසා මිනිස්සු දහස් ගාණක් මෙතනට ඇවිත් ඉන්නවා. කලබල වෙලා එහා මෙහා දුවන කාන්ට තේරෙනවා පැයක් ඇතුළත මෙතන බෝම්බයක් හොයන එක කරන්න බැරි වැඩක් කියලා. මේ වෙලාවේ බෝම්බකරු කාන්ට කතා කරලා උපදෙස් දෙනවා. බෝම්බේ ශබ්දයට සංවේදී වගේම මෙතන ශබ්දය ඩෙසිබල් 100ට වැඩි වුණොත් ඒක පුපුරනවා කියලා. ඒ වගේම බෝම්බේ VIP සිටින් ඒරියා එකේ තියෙන්නේ කියලා කාන්ට දැනගන්න ලැබෙනවා. මේ වෙලාවේ තමයි නිවුස් රිපෝටර් කෙනෙක් වෙන ඕඩේට මේක ඇහෙන්නේ. ඕඩේ අඳුනගන්නවා මේ ඉන්නේ අවුරුද්දකට කලින් විනාශ වුණ හලා සබ්මරීන් එකේ කැප්ටන් කියලා. ඕඩේ කංගෙන් අහනවා මොකද්ද මෙතන වෙන්න යන්නේ කියලා. කංග මේ වෙලාවේ ඕඩේට කියනවා මෙතන සද්දේ ඩෙසිබල් 100ට වැඩි වුණත් බෝම්බයක් පුපුරනවා කියලා. මෙහෙම කියලා කංග මෙතනින් යනවා. මේක අහලා බය වුණ ඕඩේට හිතා ගන්න බෑ මොකද්ද මෙතන සද්ද වැඩි වෙන එක නවත්තන්න කරන්න කියලා. ඕඩේගේ ඔළුවත් මේකෙන් හොඳටම අවුල් වෙනවා. ඒත් වෙන කරන්න දෙයක් නැති නිසා ලැජ්ජාව පැත්තක දාලා තමන් ඇඳන් ඉන්න ඇඳුමින්ම මූණ වහගෙන මැච් එක කඩාකප්පල් කරන්න හිතාගෙන ග්‍රවුන්ඩ් එක මැද්දට යනවා. ඕඩේගේ වැඩේ නිසා ටික වෙලාවකට සද්ද නවත්තන්න පුළුවන් වුණත් වැඩි වෙලා යන්න කලින් මෙතන ආරක්ෂක නිලධාරීන් ඇවිල්ලා ඕඩේව ග්‍රවුන්ඩ් එකෙන් අයින් කරලා ආයෙත් මැච් එක පටන් ගන්නවා. මේ අතරේ තාමත් කාන් VIP සිටින් ඒරියා එක හොයනවා. ඒක හරියටම තියෙන්නේ කාන් ඉන්න තැනේ ඉඳලා විරුද්ධ පැත්තේ කෙළවරේ. අවාසනාවන්ත විදියට මේ වෙලාවේ ක්‍රීඩකෙක් ගෝල් එකක් ගන්නවා. මේ එකම මෙතන ඉන්න මිනිස්සු සතුටින් කෑ ගහන්න පටන් ගන්න නිසා ලේසියෙන්ම ඩෙසිබල් 100 සීමාව පැනලා බෝම්බේ ක්‍රියාත්මක වෙනවා. කාන්ට පුළුවන් වෙනවා ඉක්මනටම බෝම්බේ තියෙන VIP සිටින් ඒරියා එකට එන්න. මේ රූම් එක පුරාම බෝම්බේ හොයද්දි කාන් හොයා ගන්නවා බෝම්බේ මෙතන තියෙන මාළු ටැංකිය තමයි තියෙන්නේ කියලා. මෙතන ඉන්න ඔක්කොටම එළියට යන්න කියලා කාන් කියනවා. මේ රූම් එකේ හිටපු අයත් බය වෙලා ඉක්මනටම මෙතනින් එළියට යනවා. කොහොම හරි මේ වෙලාවේ ටයිම එකේ තප්පර 5ක් ඉතුරු වෙලා තියෙද්දි කං දකිනවා මෙතන පොඩි ළමයෙක් ඉන්නවා. කං ඉක්මනටම මේ ළමයාව කවර් කරනවත් එක්කම බෝම්බෙත් පුපුරනවා. වාසනාවකට මේ දෙන්නටම මේකෙන් බේරෙන්න පුළුවන් වෙනවා. මෙතන ඉන්න හැමෝම කංට ගෞරවයෙන් ආචාර කරලා අප්පුඩි ගහනවා. ඊළඟට කාන් ස්ටේඩියම් එකෙන් යන්න හදද්දි ආයේ බෝම්බකරුගෙන් එයාගේ ඊළඟ ටාගට් එක ගැන කියලා කෝල් එකක් එනවා. ඊළඟ ටාගට් එක නිවාඩු නිකේතනයක ස්විමින් පූල් එකක්. මෙතන හැමදාම වගේ ගොඩක් සෙනග ඉන්න තැනක්. මේ වැඩේටත් කාන්ට පැයක කාලයක් ලැබෙනවා. මේ නිවාඩු නිකේතනයේ තියෙන්නේ ස්ටේඩියම් එකේ ඉඳලා ගොඩක් දුරින් නිසා කාන් ඕඩේගෙන් එයාගේ වාහනේ දවසකට ණයට දෙන්න කියලා ඉල්ලනවා. වාහනේ දෙන්න නම් එයාටත් මේ වැඩේට එකතු වෙන්න දෙන්න කියලා ඕඩේ කියනවා. කං කැමති නැහැ තවත් කාවවත් මේක නිසා අනතුරේ දාන්න. ඒ තර්ක කර කර ඉන්න වැඩි වෙලාවක් නැති නිසා කං මේකට කැමති වෙනවා. අනෙක් අතට කංගේ දුව සෝල් තනියම ගෙදර එන ගමන් ඉදදී එයාව පැහැර ගන්නවා. මේ අතර කං එයාට පුළුවන් උපරිම වේගෙන් නිවාඩු නිකේතනයට යනවා. මේ එන ගමනේදී කං රථවාහන නීතිත් සෑහෙන ප්‍රමාණයක් කඩ කරනවා. කොහොම හරි කං සහ ඕඩේ දෙන්න නිවාඩු නිකේතනයට එනවා. මේ වෙලාවේ කාන්ට ආයෙත් බෝම්බකරුගෙන් කෝල් එකක් එනවා. ඒ වගේම ෆොටෝ එකකුත් එනවා.
ඒ ෆොටෝ එකේ තියෙන්නේ කංගේ දුව සෝල්ව කළු පාට කාර් එකක් ඇතුලේ බැඳලා දාලා තියෙන විදිය. මේක දැක්කට පස්සේ කංගට කරන්න ඕනේ දේ හිතා ගන්න බෑ. ඒත් ඔහු තමන් ආව වැඩේ ඉස්සෙල්ලා කරලා ඉන්න ඕනේ කියලා හිත හදා ගන්නවා. ඕඩේට ෆොටෝ එකේ තියෙන කාර් එක හොයන්න කියලා කං පූල් එකට යනවා බෝම්බේ හොයන්න. කං හිතනවා කලින් එක වගේම මේකත් වතුර යට තියෙයිද කියලා. එහෙම හිතපු කං පූල් එකට පැනලා බලද්දි එයා හිතපු විදියටම පූල් එකේ බෝම්බයක් තියෙනවා දකින්නවා. මේ බෝම්බේ නිෂ්ක්‍රිය කරන්න කං උත්සාහ කරනවා. මේ අතරේ නගරේ හොඳම බෝම්බ නිෂ්ක්‍රිය කරන්නන්ගෙන් කෙනෙක් වෙන කංගේ වයිෆ් යූජොම් පාක් එකේ තිබ්බ බෝම්බ නිෂ්ක්‍රිය කරන්නයි හදන්නේ. යූජොම් බෝම්බ නිෂ්ක්‍රිය කරන්න උත්සාහ කරන අතරතුර මෙතන අපාර්ට්මන්ට් එකේ ඉන්න කෙනෙක් හයියෙන් සද්ද කරපු නිසා බෝම්බ ක්‍රියාත්මක වෙලා ටයිමර් එක වැඩ කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේ අපිට පෙන්නනවා කං සහ ඔහුගේ වයිෆ් දෙන්නම තැන් දෙකේ තියෙන බෝම්බ දෙක නිෂ්ක්‍රිය කරන්න උත්සාහ කරනවා. මේ තැන් දෙකේම තත්ත්වය නොසන්සුන් වෙන නිසා බෝම්බ දෙකම පුපුරන්න යන්නේ. මේ වෙලාවේ අන්තිමේට මේ දෙන්නම තීරණය කරනවා තමන්ගේ ඇඟෙන් බෝම්බ කවර් කරලා අනිත් මිනිසුන්ට සිද්ධ වෙන හානිය අවම කරන්න. කොහොම හරි ටයිම් එක නැවතුණාට බෝම්බ පුපුරන්නේ නැහැ. පාක් එකේ ඉන්න අනිත් නිලධාරීන් හිතනවා මේක විහිළුවක් වෙන්න ඇති කියලා. ඒත් මේ වෙලාවේ කංගට වගේම කංගේ වයිෆ් යූජොන්ටත් බෝම්බයට සම්බන්ධ කරලා තියෙන ෆෝන් එකකට කෝල් එකක් එනවා. මේ කෝල් එකෙන් කං යූජොන් සහ බෝම්බකරු තුන්දෙනාම සම්බන්ධ වෙලා ඉන්නේ. මේ වෙලාවේ තමයි යූජොන් දැනගන්නේ සෝල්ව පැහැරගෙන ගිහින් කියලා. එතකොට මේ බෝම්බකරු කියනවා යූජොන් හිටන් ඉන්න තැන පොළව යටින් බෝම්බයක් තියෙනවා කියලා. ඒත් යෝජොන් එතනින් ගියොත් මේ දෙන්නගේ දුව සෝල්ව මරලා දානවා කියලා බෝම්බකරු තර්ජනය කරනවා. මේ ඔක්කොම අහගෙන ඉන්න කං තමන්ගේ වයිෆ් යෝජොන්ට ඉක්මනට එතනින් අයින් වෙන්න කිව්වත් යෝජොන් මෙතනින් අඟලක්වත් හෙලවෙන්නේ නැහැ. ටික වෙලාවකින් බෝම්බේ පුපුරලා යෝජොන්ව මීටර් කීපයක් ඈතට විසිවෙනවා. කා පාක් එකේ තිබිලා ඕඩේ සෝල්ව තියලා තිබ්බ කළු පාට කාර් එක හොයාගන්නවා. ඕඩේ මේකේ දොර අරින්න උත්සාහ කරනකොට පොඩි පිපිරීමක් වෙලා ඔහුට සුළු තුවාල සිද්ධ වෙනවා. ඊට පස්සේ කං මේ කාර් එක ළඟට ගිහිල්ලා බලද්දි දැනගන්නවා මේ පිපිරීම වෙද්දී යාගේ දුව සෝල් මේක ඇතුලේ ඉඳලා නැහැ කියලා. අන්තිමේදී අපිට පේනනෝ මේ බෝම්බ ප්‍රහාර පිටිපස්සේ ඉන්න මහා මොළකාරයා කවුද කියලා. මේ ඉන්නේ විනාශ වුණ හලා සබ්මැරින් එකේ හිටපු නායක හමුදා සෙබලෙක් වෙන ටේසොන්. ටේසොන් සහ ඔහුගේ මල්ලි මීට අවුරුද්දකට කලින් හලා සබ්මැරින් එකේ අනතුරෙ වෙද්දී ඒකේ ඉඳලා තියෙනවා. ටේසොන් ජීවතුන් අතර හිටියත් ඒ අනතුරෙන් ඔහුට ඔහුගේ මල්ලිව අහිමි වෙලා තියෙනවා. ඒ අනතුරෙන් පස්සේ ටේසොන් මානසික ප්‍රතිකාර ගන්න ගමන් තමයි ඉඳලා තියෙන්නේ. මොකද ඔහුට තමන්ගේ සහෝදරයාගේ අහිමිවීම දරා ගන්න පුළුවන් වෙලා නැහැ. ටේසොන් මේ හැමදේම කරන්නේ තමන්ගේ මල්ලිගේ මරණයට රජයෙන් සහ එදා එතන තීරණ ගත්ත කැප්ටන් කංගෙන් පිළිගන්න. මේ අතර නගරයේ ආරක්ෂක ප්‍රධානි යංහන් දැනගන්නවා පාක් එකේ සිද්ධ වුණ බෝම්බ ප්‍රහාරය ගැන. යංහන්ට තේරෙනවා යූජොන් තාම ජීවතුන් අතර නිසා බෝම්බකරු ආයෙත් ඇයට පහර දෙන්න උත්සාහ කරන්න පුළුවන් කියලා. ඒ නිසා යංහන් ඩ්‍රයිවර්ට කියනවා ඉක්මනටම හොස්පිටල් එකට යමු කියලා. ඒත් මේ වෙද්දි ටේසොන් පියවරක් ඉදිරියෙන් ඉන්නේ. ටේසොන් හොස්පිටල් එකට වෙස්වලාගෙන ඇතුල් වෙලා යූජොන්ගේ ළඟ ආරක්ෂාවට හිටපු නිලධාරියාවත් මරලා දානවා. අනෙක් අතට කං සහ ඕඩේ හලා සබ්මැරින් අනතුරෙන් ජීවිතේ බේරගත්ත හිටපු නාවික හමුදා නිලධාරියෙක් හම්බ වෙන්න යනවා. මේ නිලධාරියාගෙන් ටේසොන්ගේ ඇඩ්‍රස් එක අරගෙන මේ දෙන්න යනවා ටේසොන් ඉන්න තැනට. මොකද මේ වෙද්දි කංට තේරලා තියෙනවා මේ දේවල් පිටිපස්සේ ඉන්නේ වෙන කවුරුත් නෙමේ ටේසොන් කියලා. ටේසොන්ගේ ගෙදර තිබිලා කංට හම්බ වෙනවා බෝම්බ හදන්න පාවිච්චි කරන පුපුරන ද්‍රව්‍ය සහ තවත් අමුද්‍රව්‍ය විශාල ප්‍රමාණයක්. එතකොටම කංට ටේසොන්ගෙන් කෝල් එකක් එනවා. ටේසොන් කංට කියනවා අවුරුද්දකට කලින් උන අනතුරෙන් මැරුණ නිලධාරීන්ගේ මරණවලට වග කියන්න ඕනේ කං කියලා. කං මේ වෙලාවේ ටේසොන්ට පැහැදිලි කරනවා ඒ වෙලාවේ එයා ගත්තේ ගන්න තිබ්බ හොඳම තීරණේ කියලා. ඒ ටේසොන් ඒක පිළිගන්න ලෑස්ති නෑ. ඒ නිසා ටේසොන් කංට යෝජනා කරනවා මිස් හොටෙල් එකේදී ආව හම්බ වෙන්න කියලා. ඊට පස්සේ ડોක්ටර් කෙනෙක් විදියට වෙස්සලා ගත්ත ටේසොන් යෝජොන්ව එයාගේ කාමරෙන් එළියට එක්කන් යනවා. මේ වෙලාවේ යංහන් හොස්පිටල් එකට ආවත් එයාට ටේසොන්ව අඳුරගන්න බැරි වෙනවා. කෙලින්ම යූජොන්ගේ කාමරයට යන යංහන්ට තේරෙනවා ටේසොන් යූජොන්ව පැහැරගෙන ගිහින් කියලා.
කලබුණුණු යන් හන් එයාගේ ඩ්‍රයිවර්ට කෝල් කරලා කියනවා ටේසොන්ව හොයාගන්න කියලා. මේ වෙලාවේ ටේසොන් සහ යූජොන් ඉන්න එලවේටර් එකේම තමයි යන් හන්ගේ ඩ්‍රයිවර් ඉන්නේ. මේ පුද්ගලයා ටේසොන්ව අඳුරගන්නවා එක්කම ඉක්මනින්ම ක්‍රියාත්මක වෙන ටේසොන් එයාවත් මරලා දාලා කාර් එකකින් මෙතනින් පැනලා යනවා. මේ වෙලාවේ කන් යන් හන්ට කෝල් කරලා සම්පූර්ණ තත්ත්වයම පැහැදිලි කරනවා. අපරාධකරුගේ ගෙදර තිබිලා හම්බ වුණ බෝම්බ හදන අමුද්‍රව්‍ය ගැන කන් මේ වෙලාවේ කියනවා. ඊට පස්සේ කන් සහ ඕඩේ මිස්ට් හොටෙල් එකට ගිහිල්ලා ටේසොන් හොයන්න උත්සාහ කරන අතරේ මෙයාලට හම්බ වෙනවා බෝම්බ ජැකට් එකක් ඇඳගෙන සෝෆා එකක නිදාගෙන ඉන්න කන්ගේ දුව සෝල්ව. මේ අතරේ යන් හන් සහ ඔහුගේ ටීම් එක අපරාධකරුගේ ගෙදර පරීක්ෂා කරනකොට මෙයාලා හොයාගන්නවා එකකට එකක් සම්බන්ධ බෝම්බ කීපයක් හදලා තියෙනවා කියලා. ඒ වගේම ඒවා එකක් පිපරුවත් අනිත් ඒවත් පුපුරන විදියට තමයි හදලා තියෙන්නේ. ඒ නිසා මේවා නිෂ්ක්‍රිය කරන්න පුළුවන් විදිය තමයි ඒ බෝම්බ ඔක්කොම ටික එකම තැනකට ගන්න එක. මේ වෙලාවේ ටේසොන් බෝම්බ ජැකට් එකක් ඇඳගෙන මිස්ට් හොටෙල් එකේ කන්ෆරන්ස් හෝල් එකට ඇතුල් වෙනවා. ටේසොන්ගේ කටහඬ ඇහුණ කන් මෙතනට ඇවිල්ලා ටේසොන්ව හන්සුන් කරන්න එයාගේ උපරිමෙන් උත්සාහ කරා. ඒක අසාර්ථක වෙනවා. ටේසොන් ගොඩක් තරහින් තමන්ගේ සහෝදරයා ටේරියොන්ගේ සහ තමන්ගේ අනිත් සගෙයින්ගේ මරණය වෙනුවෙන් කන්ට දිගින් දිගටම චෝදනා කරනවා. ටේසොන් කන්ට චෝදනා කරනවා ඒ අවස්ථාවේ තමන්ගේ වාසිය වෙනුවෙන් ප්‍රයෝජන ගත්ත කියලා. මේ වෙලාවේ ෆ්ලෑෂ්බැක් එකකින් අපිට පෙන්නනවා ඇත්තටම මීට අවුරුද්දකට කලින් අනතුරට පත් වුණාට පස්සේ හලා සබ්මරීන් එකේ හිටපු අයට මොකද සිද්ධ වුණේ කියලා. මේ වෙද්දි හලා සබ්මරීන් එක අනතුරට පත් වෙලා මුහුදු පතුල හිර වෙලා දවස් 11ක් ගත වෙලා ටේරියොන් සහ ටේසොන් දෙන්න කතා කරන ගමන් තමයි ඉන්නේ. ටේරියොන් මෙතනදී තමන්ගේ අයියා ටේසොන්ට කියනවා කැප්ටන් කන් එයාලා හැමෝම කොහොම හරි බේරගනී කියලා. ටේරියොන් එයාගේ ප්‍රධානියා වුණ කැප්ටන් කන්ව ගොඩක් විශ්වාස කරනවා. එතකොටම කැප්ටන් කන්ට මූලස්ථානයේ ටෙලිග්‍රෑම් එකක් එනවා. ඒකෙන් කියවෙන්නේ මූලස්ථානයේ අයට උදව් එවන්න තව දවස් 15ක් විතර යනවා කියන එක. ඒත් මේ වෙද්දි සබ්මරීන් එකේ ඔක්සිජන් ඉතුරු වෙලා තියෙන්නේ 19%ක් වගේ සුළු ප්‍රමාණයක්. මේ මැසේජ් එකෙන් පස්සේ සබ්මරීන් එකේ ඉන්න හැමෝම කලබල වෙනවා. මොකද දවස් 15ක් යනකම් මේකේ ඇතුළේ ඉන්න හැමෝටම ඔක්සිජන් මදි වෙන නිසා. ඒ නිසා දවස් 15කින් යාළුව බේර ගන්න ආවත් කාටවත් ඒ වෙද්දි ජීවත් වෙන්න ලැබෙන්නේ නැහැ. මේ නිසා ගොඩක් කල්පනා කරලා කැප්ටන් කන් මේකට විසඳුමක් විදියට සැලැස්මක් ඉදිරිපත් කරනවා. ඒ තමයි නූලක් අරන් ඒක දිග නූල් සහ කොට නූල් විදියට කපලා හැමෝටම එක ගානේ අහඹු ලෙස තෝරගන්න කියනවා. මෙතනින් දිග නූල් ලැබුණ අය දිගටම ජීවත් වෙන අවස්ථාව ලැබෙන අතරේ කොට නූල් ලැබුණ අයට තමන්ගේ ජීවිතේ පරිත්‍යාග කරන්න සිද්ධ වෙනවා. වෙන විකල්පයක් නැති නිසා අකමැත්තෙන් වුණත් හැමෝම මේ සැලැස්මට කැමති වෙනවා. මොකද හැමෝම එකට හිටියොත් කාටවත් ජීවත් වෙන්න ලැබෙන්නේ නැති නිසා. කංගේ අතේ තියෙන මේ නූල් නිලධාරීන් එකින් එක අරගෙන තමන්ගේ ජීවත් වීමේ හැකියාව ඉරණමට තීරණය කරන්න ඉඩ දෙනවා. මේ වෙලාවේ ටේසොන්ට දිග නූලක් හම්බ වුණත් එයාගේ මල්ලි ටේරියොන්ට හම්බ වෙන්නේ කොට නූලක්. මේක නිසා ටේසොන්ගේ සිහිය විකල් වෙනවා. තමන්ගේ මල්ලි මැරෙද්දී ජීවත් වෙන්න ටේසොන්ට ඕනේ කරන්නේ නැහැ. ඒ නිසා ටේසොන් කැප්ටන් කාන්ට තමන්ගේ විරෝධතාවය දක්වන්න උත්සාහ කරනවා. ඒත් මෙතන ඉන්න අනිත් අය එකතු වෙලා ටේසොන්ව එතනින් අරන් යනවා. ඊට පස්සේ ටේසොන්ගේ මල්ලි ටේරියොන් ඇතුළු කැටි නූල් ලැබුණ සියලුම දෙනා සබ්මරීන් එකේ කුඩා කුටියකට ගිහිල්ලා එයාලව ලොක් කරගන්නවා. ලොක් කරාට පස්සේ මේ කුටිය සහ ප්‍රධාන කුටිය අතරේ වාතය ගමන් කරන්නේ නැති නිසා කුඩා කුටියේ ඉන්න අය ඔක්සිජන් හිඟ වෙලා ඉක්මනටම මැරෙන්න සිද්ධ වෙනවා. වගේම ප්‍රධාන කුටියේ ඉතුරු වෙන අයට තව දවස් 15කට ඉතුරු වෙලා තියෙන ඔක්සිජන් ප්‍රමාණවත් වෙනවා. මේ විදියට තමයි හලා සබ්මරීන් එකේ හිටපු ටික දෙනෙක් බේරිලා තවත් පිරිසකට මැරෙන්න සිද්ධ වුණේ. ආයෙත් වර්තමානයේ මිස්ට් හොටෙල් එකට අපිව අරන් යනවා. මේ වෙලාවේ ටේසොන් කන්ට කියනවා පහළ නවත්තලා තියෙන කාර් එකේ එයාගේ සිහිය නැතුව ඉන්න වයිෆ්ට බෝම්බයක් බැඳලා හිර කරලා තියලා තියෙනවා. වගේම පහළ තියෙන රෙස්ටුරන්ට් එකේ එයාගේ දුවට බෝම්බයක් බැඳලා තියෙනවා කියලා. ඒ දෙන්නවම බේරගන්න එයාලගේ බෝම්බවල ටයිම් එක නවත්තන්න නම් විනාඩි 3ක් ඇතුළත ටේසොන් ඇඳන් ඉන්න බෝම්බ ජැකට් එක අරන් ඒ දෙන්න ළඟට යන්න ඕනේ කියලා ටේසොන් මේ වෙලාවේ කියනවා. එහෙම කියලා ටේසොන් එයා ඇඳන් ඉන්න බෝම්බ ජැකට් එක පැත්තකට විසික් කරලා කන්ට පහර දෙන්න පටන් ගන්නවා.
ටේසොන් කංගට පහර දෙන අතරේ මෙතනට එන ආරක්ෂක ප්‍රධානි යන්හන් ටේසොන්ට වෙඩි තියලා මෙතනදි මරලා දානවා. මේ වෙද්දි බෝම්බ විපිරෙන්න තව තප්පර 90යි ඉතුරු වෙලා තියෙන්නේ. කං ඉක්මනින්ම ටේසොන්ගේ බෝම්බ ජැකට් එකත් ඇඳගෙන මිස් හොටෙල් එකේ උඩ ඉඳන් බිමට පැනලා එයාගේ වයිෆ් ඉන්න කායක ගාවට ගිහිල්ලා ඒ බෝම්බේ ටයිම එක නවත්වනවා. ඒත් මේ වෙද්දි කංගේ දුව සෝල්ලා බේරගන්න ඉතුරු වෙලා තියෙන්නේ තව තප්පර 23ක් විතරයි. ඒ නිසා කං මේ කායකෙන්ම එයාගේ දුව ඉන්න රෙස්ටුරන්ට් එක ඇතුළටම යනවා. කංගට පුළුවන් වෙනවා මේ වෙලාවේ එයාගේ දුවවත් බේරගන්න. අවසාන දර්ශනයෙන් අපිට පෙන්නනවා කං ප්‍රෙස් මීටින් එකක් තියලා එයාගේ වැරැද්ද පිළිගන්නවා. අලා සම්මෙරින් අනතුරෙන් ජීවිතේ නැති වුණ නිලධාරීන්ගේ මරණවල වගකීම කං බාරගන්න අතරේ ඔහු කියනවා ඔහුට මීට වඩා බුද්ධිමත්ව කටයුතු කරන්න තිබුණා කියලා. මේ මූවි එක ඉවර වෙන්නේ අවුරුද්දකට කලින් සිද්ධ වුණ හලා සබ්මරීන් අනතුරේදී තමන්ගේ ජීවිතේ රට වෙනුවෙන් නිර්භීතව පරිත්‍යාග කරපු නිලධාරීන්ගේ සොහොන්කොත් ඉදිරියේ ඒ අනතුරෙන් ජීවිතේ බේරගත්ත කන් ඇතුළු අනිත් නිලධාරීන් ගෞරව දක්වන දර්ශනයකින්. මෙතනින් ඩෙසිබල් මූවි එකේ රිවිව් එක ඉවර වෙනවා. ඔයාලා මේ වීඩියෝ එක ගැන මොකද්ද හිතන්නේ කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ රිවිව් එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.